Hello හැමෝටම අදත් ටිප්ස් and tricks episode එකකින් මම ගෙනල්ලා තියෙන්නේ තවත් ඔයාලට වැදගත් වෙන තවත් software එකක් ගැන. ඉතින් ඔයාලා වීඩියෝ එඩිට් කරන්න කැමති නම් කරන්න ආස නම් දැනටමත් වීඩියෝ එඩිටිං වල ඔයාලා නිරත වෙලා ඉන්නවා නම් ඔයාලට ඉතාමත් ලේසියෙන් වීඩියෝ එඩිට් කරන්න පුළුවන් software එකක් ගැන තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් ඒ තමයි Wondershare Filmora 9 කියන්නේ. ඉතින් අපි බලමු මේ software එකත් කොහොමද download කරගන්නේ කියලා. අපි ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන Filmora 9 කියලා සර්ච් කරනවා. ඊට පස්සේ අපිව ගෙනියනවා ඒ සයිට් එකට. එතකොට official Filmora 9 video editor කියන එකට ඇතුළට ගියාට පස්සේ අපිට පෙන්නනවා මේ විදිහට buy now free download කියලා. එතකොට අපි මෙතනින් free download කියන එක ක්ලික් කරනවා. එතෙන්ට ආවට පස්සේ අපිට පෙන්නනවා ඔයා මේ ඩවුන්ලෝඩ් එක කරන්න ගිය Chrome browser එකකින් නම් ඒක මෙතෙන්ට පෙන්නනවා. මෙතන නැත් Firefox නම් මෙතෙන්ට පෙන්නනවා. ඒ වගේම Internet Explorer නම් මෙතනින් පෙන්නනවා කියලා. ඒ විදිහට බලාගත්තාම මම Chrome browser එකකින් ආපු හින්දා මගේ මෙතන පෙන්නනවා. ඊට පස්සේ මම මෙතනින් මේක install කරගන්නවා. ඒක install කරගත්තාට පස්සේ අපිට මෙන්න මේ විදිහට desktop එකට icon එකක් එනවා. අපිට පුළුවන් මේක double click කරලා open කරගන්න. ඉතින් ඕපන් කරගත්තාම අපිට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් හම්බ වෙනවා. ඒකේ අපිට පුළුවන් මම මේක ටියුටෝරියල් වීඩියෝ එකක් ඔයගොල්ලෝට ඕන නම් ඔයගොල්ලෝ කැමති නම් පල්ලකන සෙක්ෂන් එකේ දානවා අනිවාර්යෙන් වීඩියෝ එකක් එනවා. ඉතින් මේකේ බලපුවහම ඔයාලන්ට පේනවා ඉතාමත් සරල ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතාමත් පහසුවෙන් මේකේ වීඩියෝ එඩිට් කරගන්න පුළුවන්. වීඩියෝ එඩිටින් ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙකුට වුණත් මේක ඉතාමත් පහසුවෙන් වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන මම සාමාන්‍යයෙන් තියෙන ටික කියන්න. මෙතන මීඩියා තියෙනවා, audio, titles, transition, effects, elements, split screen කියන එක තමයි අපිට මෙතනින් උඩින්ම බලා ගන්න පුළුවන් tabs ටික. එතකොට අපි මේක ඉස්සෙල්ලාම ෆයිල් එකක් ඇඩ් කරගන්නවා නම් අපිට ඇඩ් කරගන්න තියෙන්නේ මෙතනින් මේක ක්ලික් කරලා නැත්තම් මෙතනින් import ගිහිල්ලා import media files එහෙම ඒ විදිහකට අපිට වීඩියෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ඇඩ් කරොත් මම මේ දැන් හදලා රෙකෝඩ් කරගත්ත වීඩියෝ කීපයක් තියෙනවා. මම මේ එකක් ගන්නම් මෙතන දැනට පෙන්නන්න. එතකොට මේ විදිහට අපේ වීඩියෝ එක ඉම්පෝට් වෙනවා. එතකොට මෙතනින් අපිට මේ වීඩියෝ එකේ ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. මේක අපි ඩබල් ක්ලික් කරපුවාම මෙතන මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඊට පස්සේ අපිට මේක වීඩියෝ එඩිටිං කරගන්න ඕන නම් අපිට මෙතන පෙන්නනවා මේ තමයි මෙතන මේ පෙන්නන්නේ අපේ වීඩියෝ ට්‍රැක් එක. එතකොට මේ පල්ලෙහා මෙතන පෙන්නන්නේ අපේ ඔඩියෝ ට්‍රැක් එක. අපිට වීඩියෝ එකක් ඇඩ් කරගන්න ඕන නම් මේකටත් ඔඩියෝ එකක් ඇඩ් කරගන්න ඕන නම් මේකටත් අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තව ට්‍රැක්ස් ඕන නම් තව ඕන තරම් ට්‍රැක්ස් මෙතනින් අපිට මේ රයිට් ක්ලික් කරලා මෙතනින් ඇඩ් වීඩියෝ ට්‍රැක්, ඇඩ් ඔඩියෝ ට්‍රැක් මේ ඕන තරම් අපිට ඇඩ් කරගෙන යන්න පුළුවන් මේ වගේ. ඒ වගේම අපිට මේකේ ඕන නැති ඒවා තියෙනවා නම් අපිට මෙතනින් delete empty tracks කියලා අපිට ඒ ටික අයින් කරලා දාන්නත් පුළුවන්. ඉතින් අපි දැන් මේ වීඩියෝ එක අපේ ට්‍රැක් එකට ඇඩ් කරගන්න අපේ අදාළ ට්‍රැක් එක ක්‍රියේට් කරලා මෙතනින් මේ ප්ලස් මැද වීඩියෝ එක මැද පෙනෙන මේ ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ අපෙන් අහනවා 1960 flops 25 flops එහෙම කියලා. මේක හැම වෙලේම අහන්න කියන්න පුළුවන් නැද කියන්න පුළුවන්. මම මේක නිකන් ඇඩ් කරගන්නවා. එතකොට අපිට මේ විදිහට වීඩියෝ එක ඇඩ් වෙලා තියෙන්නේ. ස්ලයිඩර් එකක් තියෙනවා. අපි මේ විදිහට අපිට වීඩියෝ එක ඕන තැනකට අරගෙන යන්න යවන්න පුළුවන් විදිහට. එතකොට මම මෙතන මුලින්ම තියාගත්තා. අපිට මෙතන ප්ලේ අයිකන් එක ක්ලික් කරපුවාම මේ අපේ ට්‍රැක් එකට ඇඩ් කරගත්ත වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙනවා. මේ ඇඩ් කරගත්ත වීඩියෝ එකට අපිට වෙනස්කම් කරන්න ඕන නම් මේ කරන්න තියෙන ලේසිම වැඩේ තමයි මේ ට්‍රැක් එක උඩ රයිට් ක්ලික් කරන එක. රයිට් ක්ලික් කරාට පස්සේ අපිට මෙතන කරන්න පුළුවන් වැඩ ගොඩක් මෙතනින් බලා ගන්න පුළුවන්. අපිට මේ ඔක්කොම වෙනස්කම් ටික මේ වීඩියෝ එකට කරන්න පුළුවන්. ඒ වගේම මේක උඩ ඩබල් ක්ලික් කරාට පස්සෙත් අපිට කරන්න පුළුවන් වෙනස්කම් ගොඩක් එනවා. මේකේ
වීඩියෝ එකට කරන්න ඕනේ ඔඩියෝට කරන්න ඕනේ කල එක මෝෂන් එක මේ ඇනිමේෂන් එහෙම ඔය ගොඩක් දේවල් මේකට ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තවත් අපිට කරන්න පුළුවන් දේ තමයි අපිට මේ වීඩියෝ එකේ ඔඩියෝ එක අවශ්‍ය නැත්නම් ඔඩියෝ එක වෙනස් කරන්න ඕන නම් අපිට මේ ඔඩියෝ එක ඩිටැච් කරන්න පුළුවන් මෙතනින්. එතකොට අපිට ඔඩියෝ එක වීඩියෝ එකෙන් වෙන් වෙලා වෙනම ට්‍රැක් එකකට ඇඩ් වෙනවා. ඒක අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් වැඩක් හින්දා අපිට මේ අනවශ්‍ය තැන් වලින් කැලි අයින් කරන්න එහෙම තාමත් පහසුවක් වෙනවා. දැන් ඊළඟට අපිට තියෙන තමයි මේ පල්ලෙහා තියෙන මේ ටූල්ස් ටික. මේ ටූල්ස් ටිකෙන් අපිට මේක ක්‍රොප් කරන්න ඕන නම් මේ වීඩියෝ එකේ මෙතනින් ක්‍රොප් කරන්න ඕන මෙතන තියෙනවා ස්ප්ලිට් කියලා මේක මෙතනින් අපිට මෙහෙම වීඩියෝ එක කට් කරන්න පුළුවන්. ඊපස්සේ මේ කෑල්ල මෙතනින් ඕන නම් මේක මෙතනින් කට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ කෑල්ල ඕන නැත්නම් අපිට මෙහෙම මකන්න පුළුවන්. ඩිලීට් එක ඔබලා ඒ වගේ අපිට ඉතාමත් ලේසියෙන් කරන්න පුළුවන් මේවා මේ ක්‍රොප් ඇන්ඩ් zoom මේ මම පස්සේ ඔන්න කියලා දෙන්නම්. මෙතන අපි මේකේ වීඩියෝ එකේ ස්පීඩ් එක වෙනස් කරන්න ඊට පස්සේ රිවර්ස් කරන්න මේ හැමදේම පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් මේකේ කලර්ස් ඇඩ්ජස්ට්මන්ට්ස් කරන්න ග්‍රීන් ස්ක්‍රීන් එකක් අපිට දාගන්න. ඒ වගේ දේවල් මේ ලොකු වැඩ මේ වැත්තටම මේ කියන්නේ සාමාන්‍ය කට්ටිය ගොඩක් ලොකු වැඩ කියලා හිතන දේවල් ගොඩක් මේක ඉතාමත් ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ software එක ඔයගොල්ලෝ කැමති නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අර මම කලින් පෙන්නපු වෙබ්සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඒක ඉන්ස්ටෝල් කරගෙන මේ විදිහට ඔයගොල්ලන්ට ඕන විදිහට මේ වීඩියෝ ඉතාමත් පහසුවෙන් හදාගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් ඒ ටික තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මේකේ තවත් වීඩියෝස් ඕන නම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් කැමති නම් ආස නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට තව වීඩියෝ එකක් ඉස්සරහට ගෙන්නන්න හැමුණා. අනිවාර්යෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔයගොල්ලෝ මොකද හිතන්නේ කියන එක මට අනිවාර්යෙන් වැදගත් වෙනවා. පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් දාන්න. එහෙනම් මේ වගේ තවත් වැදගත් වෙන තවත් වීඩියෝ කරගෙන ඊළඟ දවසේ ආයෙ හම්බ වෙනවා. එතකන් ඔබට සුබ දවසක් ගෙහින් එන්න.